ආයිබෝවන් යාළුවනේ අදත් රහට කිචන් එකෙන් රසවත් කෑමක් ඉක්මනින් හදාගන්න විදිය ඔයාලට අරගෙන ආවා. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ පාන් පිටි වලින් චිකන් හදාගන්න විදිය. අපේ වෙජිටේරියන් යාළුවන්ට මේ රෙසිපි එක ගොඩක් වටිනවා. ඒ වගේම ඉක්මනින්ම හදාගන්න පුළුවන්. එහෙනම් අපි දැන් බලමු මේක හදාගන්න විදිහ. දැන් මුලින්ම මේ විදිහට භාජනයකට පාන් පිටි ග්‍රෑම් 200ක් පමණ දාගෙන වතුර එකතු කරන් අනා ගන්නවා. විශේෂයෙන්ම මේ පාන් පිටි අනද්දී ලුණු වගේම කිසිම දෙයක් එකතු කරගන්නේ නැහැ. මේ විදිහට වතුර ටික ටික එකතු කරන් හොඳට අනා ගන්න. වතුර ගොඩක්ම වැඩි කරගන්න එපා. ඉතින් පරාට හදාගන්න පුළුවන් තරමට එහෙම නැත්නම් පිටි ටික අතේ නොඇලෙන ගානට අනා ගන්න. ඔයාලට පේනවා ඇති දැන් මේ ඩෝ එක අතේ ඇලෙන්නේ නැහැ. මේක මේ විදිහට පැයක් විතර වහලා තියාගන්න ඕන. පැයකට පස්සේ පිටි ටික වතුර දාලා මේ විදියට සෝදන්න ඕනි. පාන් පිටි ටික මේ විදියට ඇලිලා තියෙන්නේ ග්ලූටන් කියන ප්‍රෝටීනේ තියෙන නිසා. ඉතින් ඒක ඉවත් කරගන්න මේ විදියට සෝදනවා. ඔයාලට පේනවා ඇති සෝදද්දි වතුර ටික සුදු පාට වෙනවා. ඒ සුදු පාට ගතිය ඉවත් වෙනකම් 8 පාරක් විතර හොඳට හොද ගන්න අවශ්‍යයි. ඊට පස්සේ මිරිස් කුඩු තේ හැඳි එකහමාරක්, කහ කුඩු තේ හැඳි භාගයක්, ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක් සහ ලුණු කුඩු තේ හැඳි භාගයක් එකතු කරා පිටි එකත් එක්ක හොඳට කලවම් කරනවා. මේ විදිහට පිටි එක විනාඩි 2ක් විතර හොඳට අනා ගන්න ඕනේ. මේ කෑම එක අවුරුදු 100 ගානකට කලින් ජපානයේ වගේ රටවල මස් මාළු ආහාරයට ගන්නෙ නැති ස්වාමීන් වහන්සේලාට මස් මාළු වෙනුවට ආදේශකයක් විදියට පිළිගන්නලා තියෙනවා. ඉතින් අපේ වෙජිටේරියන් යාළුවන්ටත් හොඳ රෙසිපි එකක් මේක. ඒ විතරක් නෙමෙයි මේ චිකන් ගිනි ගන්න කාලේ අපිට ගොඩක් වටිනවා. දැන් ගාලික් පේස්ට් ටිකක් දාගෙන හොඳට කලවම් කරගන්නවා. ඔයාලා ළඟ ගාලික් පවුඩර් තියෙනවා නම් ඒව දාගන්න. ඉතින් මෙහෙම අනලා විනාඩි 20ක් විතර තියාගන්නවා. අපි දාපු මිරිස් ඒව ටික හොඳට උරා ගන්න. විනාඩි 20කට පස්සේ මෙහෙම පොඩියට කෑලි වලට කඩා ගන්නවා. මේකේ මෙහෙම පොඩියට ගැටයක් වගේ ගසා ගන්න. ඉතින් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ලොකුවට පොඩියට හදා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ විදිහට හදාගත්තු ටික. දැන් අපිට තියෙන්නේ මේ හදාගත්තු ටික බැද ගන්න. මුලින්ම බැදගෙන ඉවර වෙලා ඔයාලා කැමති නම් ඩෙවල් එකක් නැත්නම් චිකන් හොද්ද එකක් වගේ කැමති විදිහකට හදා ගන්න පුළුවන්. ඔයාලා කැමති නම් ක්‍රිස්පි ගතියට කන්න තෙල් වැඩිපුර දාලා ටිකක් වැඩි ගින්දරේ බැද ගන්න. සාමාන්‍යයෙන් දෙපැත්ත දුඹුරු පාට වෙනකම් හොඳට බැද ගන්න. දැන් ඔයාලට පේනවා ඇති ඇත්තෙන්ම චිකන් වගේ කාට හරි පිළිගන්නද්දී ඔයාලට හිතා ගන්නවත් බැරි වෙයි. ඇත්තෙන්ම චිකන් වගේමයි ගොඩක් රසයි. ඉතින් අදට වීඩියෝ එක අවසන් කරනවා. වීඩියෝ එක හොඳයි නම් රහට කිචන් සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ වගේ රසවත් දේවල් බලන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. වැරදි අඩුපාඩුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙනම යන්න. අදට මම යනවා. බුදු සරණයි. පරිස්සමින් ඉන්න.